වන්දම් දැල්ලක් සෑදී ඇත්තේ කොහොමද? මම මේ අපූර්ව පරීක්ෂණය කරන්න පැරිසියේ පිහිටි පැලස් ඔෆ් ඩිස්කවරි ආයතනයට පැමිණුණා. මෙහි තියෙන සන්නායකය ඍණ ආරෝපිත එකක්. විද්‍යුත් ප්‍රේරණ සංසිද්ධියට අනුව මෙය ධන ආරෝපිත එකක් බවට පත්වේවි. හොඳයි, දැන් අපි විද්‍යුත් ක්ෂේත්‍රයක් ලබා දෙන්නයි මේ සූදානම. එහිදී අපට පුළුවන් වේවි මේ දැල්ල පැතිරෙන ආකාරය දෙස බලන්නට. මේ වෝල්ටීයතාවය කොපමණ? එය වෝල්ට් 20000ක් පමණ එකක්. ඔබට දැන් පේනවද සමනල්? බලන්න, මෙන්න මේ වගේ ඉගිලෙන සමනල්. ඇත්තටම සමනල්ලුම තමයි. මේ ප්ලාස්මා ආකාරයේ දැල්ලක්. එහි ආරෝපිත අයන අඩංගුයි. ඔබට දැන් පෙනේවි මේ දැල්ල තුල බෙදුණු කොටස් යුගලයක්. එහි එක් කොටසක් ඍණ ආරෝපිත තහඩුව දෙසටත්, ඒ කියන්නේ ධන ආරෝපිත අයන, ඒ වගේම ඍණ ආරෝපිත අයන ධන ආරෝපිත තහඩුව දෙසටත් ගමන් ගන්න ආකාරය. වායු සෙන්ටිමීටරයක් විඳීම සඳහා වෝල්ට් 10000ක පමණ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. මේ තහඩුව වෝල්ට් 20000ක්. ඔබට පෙනේවි මෙහි පුලිංගු කුඩා බව. නමුත් මම එය දැල්ල වටා තැබුවහොත් අපට විශාල පුලිංගු දැක ගන්නට පුළුවන්. එම වෙන්නේ දැල්ල තුළ අයන අඩංගු නිසා. ඒ කියන්නේ අපට ඒවා කැඩිය හැකියි. දැල්ල පිටතට පැතිරුණොත් සිදුවන්නේ කුමක්ද? බලන්න, මේ දුමාරය තුළ අයන අඩංගුද? සහතික වශයෙන්ම දැල්ල තුළ වගේම දුමාරය තුළ වූ විරුද්ධ ආරෝපණ විරුද්ධ දිශාවන් වලට ඒවා අදිනවා. දැන් කෙනෙකු තර්ක කරાવી දැල්ලක් කියන්නේ සැබෑ ප්ලාස්මා අවස්ථාවක් නොවේ කියලා. මොකද ඒක සෑහෙන්න උණුසුම්ම නොපවතින නිසාත්, ඒ තුළ ඉහළ ඝනත්වයකින් අයන නොපවතින නිසාත්. නමුත් එක දෙයක් ස්ථිරයි. එය තුළ වැදගත් විද්‍යුත් ගුණාංගයන්ගෙන් යුතු අයන පවතින බව. ඔබට බලවත් විද්‍යුත් ක්ෂේත්‍රයක් තිබේ නම් එය පරීක්ෂණාත්මකව සිදු කරන්නටත් පුළුවන් වේවි.